සුබ දවසක් කියලා පිළිගන්නවා බොහොමත්ම ආදරයෙන් මගේ channel එකට ඔයාලා ඔක්කොලම. අද හදන්න යන්නේ බොහොමත් වෙනස් රෙසිපි එකක්. ඔයාලා මීට කලින් දැකලා හෝ කාලා නැතුව ඇති. මේ හදන්නේ මොනවයින්ද කියලා වට හිතා ගන්නත් බැරුව ඇති. ඩිෂ් එක දැක්කට පස්සේ ඒ වුණාට අපි හදන්නේ ඔයාලා හොඳටම දන්න පරිප්පු වලින් මොජුවක් තමයි අපි හදන්න යන්නේ. පරිප්පු වල මේ විදියට කාලා නැතුව ඇති. අද අපි try කරලා බලමු මේ විදියට පරිප්පු මොජුවක් හදලා. අපි යමු රෙසිපි එකට. මම අරගෙන තියෙන පරිප්පු ග්‍රෑම් 300ක්. කඩේ තියෙන පරිප්පු වල හොඳට දුගුවිලි එහෙම තියෙනවා. ඒ හින්දා අපි මේක 3-4 ගමනක් හොඳටම හොදලා තමයි ගන්න ඕන. මේක හොඳට හොදලා අරගත්තට පස්සේ මේකට තව අලුත් වතුර ටිකක් දාලා විනාඩි 10ක් විතර පෙගෙන්නට තියන්න ඕන. විනාඩි 10කට පස්සේ මෙන්න මේ විදියට පරිප්පු ටික අපි අරගෙන බැලුවාම පරිප්පු ඇටි පොඩ්ඩක් දෙකට කඩා ගන්න පුළුවන් වෙන්න ඕන පොඩි තද කිරීමකදී. ඊට පස්සේ පරිප්පු ටික හොඳට පෙරා ගන්න. පෑන් එකක් හරි ඔයාලට තියෙන භාජනයක් ලිපේ තියලා පොල් තෙල් වලින් මේස් හැඳි දෙකක් දාගන්න. ඊට පස්සේ කරපිංචා ඉත්තක් දාගන්න. ඒක හොඳට බැද ගන්න. ඊට පස්සේ ඉඟුරු සුදු ලුණු පේස්ට් එකකින් මේස හැන්දක් එකතු කරගන්න. පොඩි ලුණු ගෙඩි 5ක් කපලා දාගන්න. අමු මිරිස් කරල් 2-3ක් දාගන්න. කහ කුඩු තේ හැඳි භාගයයි මිරිස් කුඩු තේ හැඳයි කෑලි මිරිස් තේ හැඳයි ලුණු කුඩු තේ හැඳයි කරි පවුඩර් වලින් තේ හැඳකුයි එකතු කරගන්න. එකතු කරගෙන මේ ඔක්කොම හොඳට තෙල් වල බැද ගන්න. ඊට පස්සේ අපි විනාඩි 10ක් පිඟිච්ච පරිප්පු ටික එකතු කරගන්නවා. එකතු කරගෙන මේක සාමාන්‍ය ගින්දරේ විනාඩි 4-5ක් බැද ගන්න. බැදලා ඉවර වෙද්දී පරිප්පු ඇටේ අපිට සාමාන්‍යයෙන් හපලා ගන්න පුළුවන් ලෙවල් එකකට බැදලා තියෙන්න ඕන. මිරිස් රස, ලුණු රස ඔයාගේ ප්‍රමාණයට මදි නම් බාහනට කලින් එකතු කරගෙන එකක් චුට්ටක් බැද ගන්න. මේ විදියට අපි විනාඩි 4ක් විතර බැදගත්තට පස්සේ පරිප්පු ඇටේ හොඳටම හපලා ගන්න පුළුවන්. ඒ වෙද්දී අපි ලිපෙන් බා ගන්නවා. ඔයාට මේ සඳහා අවශ්‍ය සියලුම ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඉන්ෆෝ බොක්ස් එකෙන් ගන්න පුළුවන්. අපි ලිපෙන් බාගත්තා. මේ තියෙන්නේ අපි හොඳට බැදගත්තු අපේ පරිප්පු එක. අපි මේක බ්ලෙන්ඩර් ජාරයක අරගෙන මේක අඹර ගන්න යන්නේ. මේක කුඩු වෙන්නම ඔයා අඹර ගන්න. අඹර ගත්තට පස්සේ මෙන්න මේ විදියට අපිට අතේ තද කරලා එක එක ෂේප්ස් හදාගන්න පුළුවන් ආකාරයට එනවා. ඒ විදියට අපි පරිප්පු ටික සියල්ල බ්ලෙන්ඩ් කරලා වෙනම භාජනයකට දාගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාට කැමති ෂේප් එකකට පරිප්පු ටික හදාගන්න. ඉතාමත් කුඩා වෙනවා නම් ෂේප් එක අපේ රස වැඩි. ලොකු වුණොත් රස අඩු වෙනවා. ඔයාට රවුන්ඩ් ෂේප් එකකට හදාගන්න ඕන නම් ඒ ආකාරයට, දිගට ෂේප් එකකට හදාගන්න ඕන ඒ ආකාරයකට ඔයාට කැමති ෂේප් එකක් හදාගන්න පුළුවන්. හැබැයි පොඩි ප්‍රමාණයක් ගන්න. මම අරගෙන තියෙන ප්‍රමාණය වුණත් චුට්ටක් ලොකු වැඩි. ඊට වඩා කුඩා කරගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. ඊට පස්සේ අපි මේ ටික සෙට් කරගන්න හොඳට ස්ටීම් කරන්න ඕන. මම අරගෙන තියෙන රයිස් කුකර් එක. රයිස් කුකර් එකට උණු වතුර ටිකක් තමයි මම දාගත්තේ. උණු වතුර දාන්නේ නැත්නම් ඔයා රයිස් කුකර් එකේ වතුර ටික හොඳට නැටුවට පස්සේ තමයි ප්‍රොසෙස් එක අපි කරන්න ඕන. ඊට පස්සේ පිරිසිදු රෙදි කැබැල්ලක් අරගෙන ස්ටීමර් එකේ යට කොටසින් දාගන්නවා. දාගෙන අපි හදාගත්තු පරිප්පු ෂේප්ස් ටික දාලා ලිඩ් එකත් රෙදි කැබැල්ලකින් ආවරණය කරලා තමයි වහගන්න ඕන. මොකද ස්ටීම් වැටෙන එක වළක්වා ගන්න. විනාඩි 25ක් 30ක් අපි ස්ටීම් කරගන්න ඕන. මේ ස්ටීම් කරගත්තට පස්සේ මේ තියෙන්නේ අපේ ෂේප්ස් පරිප්පු වලින් හදාගත්තු ෂේප්ස් ටික. මේක ටිකක් තදයි දැන්. ඉක්මනට ගැලවෙන්නේ නැහැ. ටිකක් තද ගතියකට තියෙනවා. මේ විදියට හදාගත්තට පස්සේ ඔයාට ඕනෑම කැමති ආහාරයක් හදාගන්නට පුළුවන්. සොසේජස් වගේ තමයි දැන් පරිප්පු වලින්. ඊට පස්සේ අපි තවත් පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි 3ක් එකතු කරගෙන ලුණු ටික දාලා ඉස්සෙල්ලා බැද ගන්නවා. ඊට පස්සේ අමු මිරිස් කරල් 10ක් විතර ඒකටම එකතු කරලා බැද ගන්නවා. මේ ටික වෙලාවක් බැදුනට පස්සේ පුරවාගත්තු ඉඟුරු සුදු ලුණු මේස හැඳයි කරපිංචා රම්පේ එකතු කර ගන්නවා. ඊට පස්සේ
අඟලක විතර කුරුඳු කැබැල්ලක් එකතු කරගන්න. ලුණු තේ හැඳි භාගයයි මිරිස් කුඩු තේ හැන්දයි කෑලි මිරිස් තේ හැඳි භාගයයි සහ අබ පේස්ට් එකෙන් පුරවගත් තේ හැන්දක් එකතු කරන්න. අබ පේස්ට් එක නැත්තම් විනාගිරි වලින් විනාඩි 10ක් අබ ටික පොඟවලා බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ විනාගිරි වලින් මේස හැඳි දෙකක් එකතු කරගෙන සීනි වලිනුත් මේස හැඳි දෙකක් එකතු කරගෙන හොඳටම මික්ස් කරගන්න. සෝස් වලින් තක්කාලි සෝස් වලින් මේස හැඳි දෙකකුත් දාගන්න. මේ අපට ආවේ මේ ටික මික්ස් කරාට පස්සේ මේ තමයි මොජු හදන සෝස් එක. මොජු හදන සෝස් එකට මම අමු මිරිස් සහ පොඩි ලුණු කලින් බැදගෙන තිබෙන්නේ නැති නිසා තමයි මුලින්ම එකතු කරේ. දැන් මේ පැහැයට ලස්සනට ඇවිල්ලා තියෙන්නේ අපේ සෝස් එක. අපි එකට එකතු කරගන්නවා කලින් අපි ස්ටීම් කරගත්තු පරිප්පු ටික එකතු කරගෙන ඊටමත්ම අඩු ගින්දරේ කුක් වෙන්නට දෙන්න. පොඩ්ඩක් ෆ්‍රයි වෙන්නට දෙන්න. ඊට පස්සේ විනාඩි 3-4කට පස්සේ අපිට මේක ලිපෙන් බා ගන්නට පුළුවන්. මේක පැහැය පෙනුම සුවඳ ඔක්කොම තියෙන ඊටාත්ම රසවත් කරි එකක්. පරිප්පු වලින් හැදුවා කියලා කියන්නත් අමාරුයි, හිතා ගන්නත් අමාරුයි. ඔයාට try කරලා බලන්න පුළුවන්. බොහොම සරලයි. ලොකු දේවල් අපට අවශ්‍ය වෙන්නේ නැහැ. හදන්න රසත් හොඳයි. ඒ නිසා ඔයාට try කරලා බලන්න පුළුවන්. නැවතත් මෙවැනි රෙසිපි එකකින් හමු වෙමු. ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබම සුබ දවසක්.